welcome back to my YouTube channel. කොහොමද ඔයාලට ඔක්කොම හොඳින් ඇති කියලා මම හිතනවා. ඔන්න ඉතින් අද ගොඩ කාලයකට පස්සේ වීඩියෝ එකක් අරගෙන ආවා ඔයාලට. ඇත්තටම sorry මට සතියක් විතර වීඩියෝස් කරන්න බැරි වුණා. මට අසනීප වුණ හින්දා. දැන් ඉතින් ඔන්න මම ඇවිල්ලා ඉන්නවා ඔයාලා ළඟට. මාට දාඩියක් අනේ තියෙන්නේ. අද වීඩියෝ එක ඔන්න ඔයාලා හිතනවා වගේම AliExpress unboxing තමයි. ඔයාලට මතකද මම ඔයාලත් එක්ක දාපු ඕඩර් එක තමයි දැන් ඇවිත් තියෙන්නේ. අපි ගිහින් බලමු මොනවද තියෙන්නේ කියලා. ඔන්න ඉතින් පාර්සල් දෙකක් තියෙනවා. අපි බලමු මොනවද තියෙන්නේ කියලා. මම නම් මේ පැකේජ් එක කැඩුවා වලට පේනවා ඇති. කැඩුවා කියන්නේ මේක ඔයාලා දන්නවා common line express ඒකෙන් ඕඩර්ස් එදි ගොඩක් පරක් වෙනවා. මම ඔයාලත් එක්ක ඕඩර් එක දාපු කාලේ ඔන්න දැන් ඇවිල්ලා තියෙන කාලේ බලන්නකෝ. ඉතින් අපිට SL post එකෙන් එනවා වගේ එතකොට ෆාඩ් එකෙන් එනවා වගේ නෙවෙයි. common line කියන කුරිය එකෙන් එද්දී චුට්ටක් පරක් වෙනවා. ඒගොල්ලෝගේ අහුවහම එහෙම පරක් වෙන්නේ නැහැ කියලා ඒගොල්ලෝ කියනවා. ඒගොල්ලෝගේ එක එක පළාත් වලට ඉන්න කුරියර්ස් බොයිස් ලයින් ඒගොල්ලෝ අඩුයි කියලා. ඉතින් ඒ හින්දාලු එයාලට පරක් වෙන්නේ කියලා කියනවා. ඉතින් අපි බලමු මොනවද අද මේ තියෙන්නේ කියලා. ඔන්න එහෙනම් අපි බලමු මේකේ මොනවද තියෙන්නේ කියලා. ඔයාලා දන්නවා ඉතින් මේකේ මොනවද තියෙන්නේ කියලා. මොකද මම ඔයාලත් එක්ක මේ ඕඩර් එක දැම්මේ. ඉතින් ඔන්න තියෙනවා items තුනක් එකම පැකේජ් එකේ. අපි බලමු මොනවද තියෙන්නේ කියලා. එහෙනම් මේ එකින් එකට ඕගොල්ලෝ දන්නවනේ ඉතින් මේ මොකක්ද කියලා. මොකද මම ඔයාලත් එක්ක මේ ඕඩර් එක දැම්මේ. ඒක නිසා මම items ටික පෙන්නගෙන යන්නම්. මම මේ ටික පෙන්නන ගමන් ඔයාලට මේක ඇත්තමයි මාර කම්ෆර්ටබල්. මේක පෆ් එකක්. ඒ කියන්නේ පවුඩර් පෆ් කරන්න අපේ ස්කින් එකට හොඳට මට මේ දාඩිය දාලා තියෙන්නේ දැන්. මේක ඇත්තමයි මාරු. මේක මට ප්‍රයිසස් මතක නෑ. මම වීඩියෝ එකේ අදින් දාන්නම් ප්‍රයිසස්. ඔයාලා දන්නවද? දාන්න ඕනේ නෑනේ. ඒ වගේම තමයි සිලිකන් බ්‍රෂ් එකක්. මෙන්න මේ සිලිකන් මෝල්ඩ් එක තියෙන්නේ. ස්ක්‍රබ් වලට ගන්න පුළුවන්. ඔයාගේ ස්කින් කෙයාර් රූටින්ස් වලට ගොඩක් යූස්ෆුල් වෙනවා. මොකද දන්නවද? මටත් මේකක් නැතුව හිටියේ. මොකද ස්ක්‍රබ් වලට එපා වෙනවා. මේ ඒක ලිප් ස්ක්‍රබ් කරන්න ගියාම මට එහෙම එපා වෙනවා. ඉතින් මට මේක මාර යූස්ෆුල්. ඉතින් මම මේකත් ගත්තා. ආයේ තියෙනවා බ්ලෂ් පෙන්සිල් එකක්. මේක ඇත්තටම මාරයි. මේ හොඳ ඒ කියන්නේ දැන් සාමාන්‍ය මේ වගේ එකක් සාමාන්‍ය බ්‍රෑන්ඩඩ් එකක් නැතුව මේ වගේ ක්වොලිටි එකකින් අපිට ගන්න පුළුවන් කියන්නේ මේකත් පොඩි ගාණක් උනේ. ඕගොල්ලෝ ප්‍රයිසස් එහෙම දන්නවා. මොකද මගේ කලින් වීඩියෝ එක බැලුවා නම් ඔයාලා දන්නවා මේ මොකක්ද කියලා. ඉතින් මේකත් වෙන අඩු ගාණ ගත්තේ ඇත්තට මේකේ කෙන්දි අර ගැලවෙන්නේවත් නැහැ. හොඳ ක්වොලිටි එකක් තියෙනවා. මෝඩ දාඩියක් අනේ තියෙන්නේ. ඉතින් ඔයාලා මාත් එක්ක තරහ වෙන්න එපා. වීඩියෝස් පරක් වුණාට ගොඩක් අය අහලා තිබ්බා AliExpress එක ඕඩර්ස් ගැන අහලා තිබ්බා. ඒගොල්ලන්ට එන ප්‍රශ්න ගැන අහලා තිබ්බා. ඉතින් ඔයාලා මාත් එක්ක තරහ වෙන්න එපා. වීඩියෝස් පරක් වුණාට ඒ වගේම තමයි ඕගොල්ලන්ට සමහර අයට මම රිප්ලයි කරන්න මට බැරි වුණා. මොකද ගොඩාක් AliExpress එක ගැන ප්‍රශ්න තියෙනවා ඔයාලට. ඉතින් මම ආයෙත් වීඩියෝ එකක් අරන් එන්නම්. මොකද මම AliExpress එකෙන් ආයෙත් ඕඩර්ස් වගේ අදම දැම්මා. ඉතින් ඒවා ඔයාලට අන්බොක්සින් කරන ගමන්ම මම හිතනවා ඕගොල්ලන්ට ඕගොල්ලෝගේ ප්‍රශ්න වලට උත්තර දෙන්න. ඇත්තටම මම දන්න, ඒ කියන්නේ මම සාමාන්‍යයෙන් ඔයාලට උත්තර දෙන්නේ දන්න දේවල්. ඉතින් ඊට අමතරව ඔයාලා දෙයක් දන්නවනම් මම වෙනද වගේම කියන්නේ කමෙන්ට් කරන්න. මේ මාර දාඩියක් අනේ තියෙන්නේ මේක. ඒ වංගා. ඉතින් මම දැන් ලෑස්තිලා ඉන්නේ චර්ච් එකට යන්න. අද සන්ඩේ. ඉතින් මම ඔයාලට මේ vlog එක දාද්දි කවදා වගේ වෙයිද දන්නේ නැහැ. ඉතින් ඔන්න මම ඉක්මනට කරනවා. මොකද ඔයාලා අහලා තියෙන ප්‍රශ්න වලට මට උත්තර දෙන්න විදියක් නැහැ. මොකද මම දැන් යන්න ඕනේ. හොඳ උණ ගාම තමයි මේ වීඩියෝ කරගෙන ආවේ. මොකද ඔයාලට මාව අමතක වෙයි කියලා. ඉතින් ඔන්න මේ තියෙන්නේ අපේ අර මේකප් රිමූව් කරද්දී අපි ටවල්ස් පාවිච්චි කරනවා නැත්නම් කොටන් පැඩ්ස් පාවිච්චි කරනවා එක එක විකාරනේ. අපිට මේක අපේ රිමූව් එක දාලා අපිට ඕන එක මොකක් හරි මේකප් රිමූව් එක අරගෙන මේකට හොඳට දාලා අපිට මේකෙන් රිමූව් කරන්න පුළුවන්. මම මේක දැක්කේ මේකප් මේ ආටිස්ට් කෙනෙක්ගෙන් එයා යූස් කරනවා මේක ලංකාවේ කෙනෙක්. ඉතින් මමත් හිතුවා මටත් එකක් තිබ්බොත් හොඳයි කියලා. මම ලොකුවට මේකප් කරන්නේ නැහැ. ඒකට මම දැන් සැලුන් කෝස් එකක් කරන්න යනවා. එතකොට මට ඕන වෙයි කියලා හිතලා තමයි මම මේක දැම්මේ.
ඉතින් අපි බලමු ලොකු බ්ලොග්ස් වගේක් එන්න තියෙනවා ඉස්සරහට. ඒ වගේම තමයි AliExpress එකේ ගොඩක් වීඩියෝස් තියෙනවා අන්බොක්සින් කරන්න. වීඩියෝස් නෙමෙයි අයිටම්ස් තියෙනවා අන්බොක්සින් කරන්න. මම ගොඩක් අයිටම්ස් දාලා තියෙනවා. එහෙනම් මම අදට ගිහින් එන්නම්. ඔයගොල්ලෝ හැමෝම පරිස්සමෙන් සතුටින් ඉන්න. මාත් එක්ක එකතු වෙලා ඉන්න. ඔයාලා හැමෝටම ගොඩක් ආදරේ කියන ගමන් අමතක නොකර subscribe කරන්න, like කරන්න, comment කරන්න, share කරන්න. එහෙනම් මං ගිහින් එන්නම්. bye bye.